හැම දිනාටම තිරවස්සන්න ප්‍රාර්ථනා කරමින් අද ඔබ හැම දිනෙකම ඔබේ ජීවිතයට ඉතාම වැදගත් ධර්මකාරණා රැසක් ශ්‍රවණය කරන්න ධර්ම ශ්‍රවණයත් එක්ක එකතු වෙලා ඉන්න වෙලාව. ඉතින් මේ බණහන හැම දිනාටමත් ලක්වාසී ලෝවාසී සියලු දෙනාටමත් මේ උතුම් ධර්ම ශ්‍රවණය ධර්මාවබෝධයේ පිණිසම නිවන් දොරටුවක් බවට පත් වේවා කියලා අපි මුලින්ම ආශිර්වාද ප්‍රාර්ථනා කරනවා. පින්තුනි, අද අපි මේ ධර්මානුශාසනාවෙන් කතා කරන්නේ ඔබත් මමත් සරණ ගිය අපේ බුදුරජාණන් වහන්සේගේ දිනචරියාව. ඒ වගේම උන්වහන්සේ තුල තිබිච්ච අනන්ත බුදුගුණ අතරින් අරහං කියන බුදුගුණයත් බුදුරජාණන් වහන්සේ දිනචරියාව ගත කරපු ආකාරයත් ඒ බුදුරජාණන් වහන්සේ තුල තිබිච්ච ඒ බුදුගුණයන් අතර අපේ හිත පහදවා ගැනීමෙන් මේ බුදුගුණ සිහි කිරීමෙන් මේ ලෝකේ පුද්ගලයෙක් රැස් කරන ඒ අප්‍රමාණ පිනක වටිනාකම ඒ වගේමයි බුදුගුණ සිහි කිරීමෙන් අපිට ලැබෙන ආනිසංස මෙන්න මේ කරුණු ඇතුළත් ධර්මානුශාසනාවක් අද දවසේ අපි සිදු කරා. පින්වතුනි, අපේ බුදුරජාණන් වහන්සේ සම්බුදු කෘත්‍ය අවසන් කරලා මල රජදරුවන්ගේ උපවර්තන ශාල වනෝද්‍යානයේ පිරිනිවන් පෑවට පස්සේ මේ ශ්‍රී දේහයේ ආදාහන කටයුතු සිදු කරද්දී මහරහතන් වහන්සේලා සිදු කරපු ගාථා කීපයක් මහා පරිනිබ්බාන සූත්‍ර දේශනාව අවසානයේ සඳහන් වෙනවා. මහරහතන් වහන්සේලා ප්‍රකාශ කරනවා, බුද්ධෝ හවේ කප්ප සතේ හි දුර්ලභෝ, මහා කල්ප සිය දහස් ගණනකිනුත් බුද්ධ කියන වචනය මේ ලෝකේ අහන්නත් දුර්ලභයි කියලා. පින්වතුනි, අපේ බුදුරජාණන් වහන්සේ දීපංකර පාදමූලේ විවරණ ගත තැන ඉඳන් සම්මා සම්බුද්ධත්වයේ පිණිස දාන, සීල, නෛෂ්ක්‍රම්‍ය, ප්‍රඥා, වීරිය, කන්ති, සච්ච, අදිඨාන, මෛත්‍රී, උපේක්ඛා කියන මේ දසපාරමී ධර්මයන් පාරමී හැටියට, උපපාරමී හැටියට, පරමත්ත පාරමී හැටියට සසරි සම්පූර්ණ කරගෙන කරගෙන ආවා. ඒ පිණිස උන්වහන්සේ සාරා සංඛේය කල්ප ලක්ෂයක්, මේ වචනේ ඔබ නිතර අහලා ඇති, සාරා සංඛේය කල්ප ලක්ෂයක්. මේක අපිට තේරෙන විදිහට අපි විමසලා ගත්තොත් කොච්චර කාලයක්ද කියලා, අසංඛේයයක් කියලා කියන්නේ 1.140ක් කියලා සඳහන් වෙනවා. දැන් හිතන්න, එවැනි අසංඛේයව හතරක්, තවත් මහා කල්ප ලක්ෂය, මේ කල්පවලින් මෙවැනි දීර්ඝ සංසාර ගමනක් දසපාරමී පුරාගෙනෙද්දී උන්වහන්සේට සම්මුඛ වුණේ, මුණ ගැහුණේ බුදුරජාණන් වහන්සේලා 24 නමක් පමණයි. සූවිසි විවරණ ලැබුවා කියලා බහලා ඇති. එහෙමනම් අපිට තේරෙනවා බුදු කෙනෙක් ලෝකෙ පහළ වෙනවා කියලා කියන්නේ කොච්චර දුර්ලභ කාරණයක්. බුද්ධෝ හවේ කප්ප සතේ හි දුර්ලභෝ, බුද්ධ කියන වචනේ ලෝකෙ අහන්නත් කල්ප සිය දහස් ගණනකින් දුර්ලභයි. එවැනි දුර්ලභ බුදු කෙනෙක්ගේ බුද්ධ ශාසනයක් ලෝකේ මුණ ගැහිච්ච වෙලාවක, ලෝකෙ බුදු කෙනෙක් පහළ වෙච්ච කාලෙක, ඒ බුද්ධ ශාසනය පවතින යුගයකයි ඔබ මම අපි මේ කවුරුත් මනුස්ස ලෝකෙ ඉපදිලා මනුස්ස ජීවිතයක් ලබලා ඒ බුද්ධ ශාසනේ මුණ ගැහිලා අපිට. අපි කොච්චර වාසනාවන්ත පිරිසක්ද. බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා, මහණෙනි, දුර්ලභෝ බුද්ධෝත්පාදෝ, බුදු කෙනෙක් ලෝකෙ පහළ වීම අතිශයින්ම දුර්ලභයි. දුර්ලභා මනුස්ස පටිලාභෝ, මේ සතර අපායේ වැටි වැටි සංසාරේ සතර අපායේ මහ ගෙදර කරගෙන යන සසර ගමන කියන සත්වයා මනුස්ස ජීවිතයක් ලබනවා කියලා කියන්නේ ඉතාම දුර්ලභ කාරණයක්. දුර්ලභා ෂණ සම්පatti,
ඒ දුර්ලභ මනුස්ස ජීවිතයක් ලබපු කෙනෙකුට බුද්ධ ශාසනයක් මුණ ගැහිලා බුදු කෙනෙක්ගේ බණපදයක් අහලා හිත පහදිනවා කියන්නේ ඒක ඊටත් වඩා දුර්ලභයි. අර දුර්ලභ කරුණු අතර මේ ලෝකේ අද අපි ගත්තොත් කෝටි 700කට වඩා මනුස්ස ජීවිත ලබපු මිනිස්සුන් මේ ලෝකේ ජීවත් වෙනවා. ඔය අතරින් බුද්ධ ශාසනයක හිත පහදින්නේ කීයෙන් කී දෙනාටද? බණපදයක් අහලා අනේ මං කොහොම හරි මේ සසරෙන් මිදෙන්න ඕනේ. බුදුරජාණන් වහන්සේව සරණ යන්න ඕනේ. උන්වහන්සේගේ ධර්මයේ සරණ කර ගන්න ඕනේ. ඒ ශ්‍රාවකයන් අනුගමනය කරපු මාර්ගේ මමත් ගමන් කරලා මං කොහොම හරි මේකෙන් මිදෙනවා කියන තැනට එන්නේ. ඒ අදහස අවංකව හිතේ ඇති කරගෙන සද්ධාව ඇති කරගන්නේ ඉතාම සුළු පිරිසයි. ෂණ සම්පත්තිය පහළ වෙන්නේ ඉතාම සුළු පිරිසකට. ඒ නිසා පින්වතුනි බුදු කෙනෙක් ගැන අල්ප මාත්‍ර වූ චිත්ත ප්‍රසාදයක් හිතේ පැහැදීමක් ඔබ තුළ ඇති වෙනවාද? ඒකින් රැස් වෙන විපාකයක් අචින්ත්‍යයි. බුදුරජාණන් වහන්සේලාගේ ගුණ අචින්ත්‍යයි. අචින්ත්‍යේසු පසන්නානං විපාකෝ හෝති අචින්ත්‍යෝ. ඒ අචින්ත්‍ය වූ බුදුරජාණන් වහන්සේලාගේ ගුණ ගැන කෙනෙක්ගේ හිත පැහැදුනාද එයින් රැස් වෙන විපාකයක් අචින්ත්‍යයි කියලා බුදුරජාණන් වහන්සේ වදාළ. පිඟතුනි අපේ බුදුරජාණන් වහන්සේ පෙන්නනවා කෙනෙකුට මරණ මංචකේ බුදුරජාණන් වහන්සේ ගැන අල්ප මාත්‍ර වූ සද්ධාවක් ඇති වුණොත්, මේ කියන්නේ ආකාරවතී සද්ධාව ගැන නෙමෙයි. සද්ධාව කොටස් දෙකකට ධර්මයේ පෙන්නනවා. එකක් තමයි අමූලිකා සද්ධාව. ඊළඟට ආකාරවතී සද්ධාව. අමූලිකා සද්ධාව කියන්නේ අවබෝධයෙන් තොරව කෙනෙක් තුනුරුවන් ගැන පහදිනවා. ඒ තුළිනුත් පින් රැස් වෙනවා. හැබැයි අවබෝධයෙන් පහදිනවා. ආකාරවතී සද්ධාව ඇති වෙන්නේ ධර්මාවබෝධයත් එක්ක. සෝවාන් වෙච්ච ශ්‍රාවකයක් බුද්ධි අවිච්ඡා ප්‍රසාදේ, ධම්මේ අවිච්ඡා ප්‍රසාදේ, සංඝේ අවිච්ඡා ප්‍රසාදේ. එයාට ඇති වෙන්නේ අචල සද්ධාවක්, අවබෝධයෙන් ඇති වෙන සද්ධාවක්. එතකොට බුදුරජාණන් වහන්සේ පෙන්නනවා මහණෙනි මේ සාමාන්‍ය බුදුහාමුදුරුවෝ ගැන සද්ධා මත්තං, සද්ධා මාත්‍රයක්, ප්‍රේම මත්තං, ප්‍රේම මාත්‍රයක් කෙනෙක්ගේ හිතේ බුදුහාමුදුරුවෝ ගැන උපදිනවා මරණ මංචකේ. සබ්බේතේ සග්ග පරායනෝ, ඒ සියලු දෙනා සුගති පරායන වෙනවා කියලා ධර්මයේ සඳහන් වෙනවා. මරණ මංචකේ දහසක් අකුසල් යටපත් කරගෙන ආසන්න කුසලයක් හැටියට පිනක් මතු වෙනවා නම් ඊළඟ ජීවිතයේ සුගතියේ විපාක දීම පිණිස ඒ තමයි බුදුගුණ මනසිකාරයේ කුසලේ, බුදුගුණ සිහි කිරීමේ කුසලේ. ඒ නිසා පින්වතුනි ඔබ ඔබේ ඥාතියෙකුට මරණාසන්න කෙනෙකුට වෙන්න පුළුවන්. ජීවිතයේ අවසාන වේලාවක ඒ කෙනාට පරලොවින් උපකාරයක් පිණිස, අනුග්‍රහයක් පිණිස කල්යාණ මිත්‍රයෙක් විදිහට ඔබ පිහිට වෙනවා නම් බුදු ගුණම සිහිපත් කරවන්, බුදු ගුණ තුලම හිත පිහිටවන්. දහසක් අකුසල් යටපත් වෙලා ඒ බුදු ගුණ සිහි කිරීමේ පිණෙන් ඒ කාන්තෙන් ඒ පුද්ගලයා සුගතිය උපදිනවා. ඒ තරම් මහා ආශ්චර්යයක්, මහා පුදුම පුණ්‍ය බලයක්. අකුසල් යටපත් කරගෙන කුසල් බලවත් කරලා සුගතියක උපද්දවන්න තරම් පුණ්‍ය ශක්තියක් බුදු ගුණ සිහි කිරීම තුළ කෙනෙක්ගේ මනසේ උපදිනවා. ඒ නිසා පින්වතුනි නිතර බුදු ගුණ සිහි කරලා බුදුරජාණන් වහන්සේගේ ගුණ සිහි කිරීම භාවනාව. ඒකට ධර්මයේ කියන්නේ බුද්ධානුස්සති භාවනාව. නිතර බුදු ගුණ සිහි කරනකොට හිත තුළ බුදුරජාණන් වහන්සේ අරමුණු කරගෙන සද්ධාව ගොඩ නැගෙනවා. රාගය යටපත් වෙනවා ඒ වෙලාවට. හිතේ ද්වේෂ සිතුවිලි යටපත් වෙනවා, මෝහය යටපත් වෙනවා. රාග ද්වේෂ මෝහාදී ක්ලේශයන් යටපත් වෙලා බුදුරජාණන් වහන්සේව අරමුණු කරගෙන හිතේ සද්ධාව දියුණු වෙනවා. ඒ සද්ධාව ටිකෙන් ටික පියවරෙන් පියවර වැඩෙනවා. ඒ නිසා නිතර තුනුරුවන් ගුණ සිහි කරා.
ඔබ මම සරණ ගිය අපේ බුදුරජාණන් වහන්සේ දවසේ පැය දෙකකටත් අඩු කාලයක් සිංහසෙයියාවෙන් සැතපුණේ. උන්වහන්සේ දෙව් මිනිස් ලෝකයා ගැන මහා කරුණාවෙන් මුළු සම්බුදු කෘත්‍ය ඉටු කරපු බුද්ධත්වයට පත් වෙලා අවුරුදු 45ක් තමයි බුදුරජාණන් වහන්සේ බුදු වෙලා වැඩ සිටියේ. උන්වහන්සේ සම්බුද්ධත්වයට පත් වුණේ අවුරුදු 35යි උන්වහන්සේගේ වයස ලෝතුරා සම්බුද්ධත්වයට පත් වෙනකොට. අවුරුදු 80 වෙනකොට උන්වහන්සේ අනුපාදිශේෂ පරිනිර්වාණ ධාතුවෙන් පිරිනිවන් පානවා. සම්බුද්ධත්වයට පත් වෙලා වැඩ සිටිය අවුරුදු 45ක මේ කාලය තුල උන්වහන්සේ දවසේ පැය දෙකකටත් අඩු කාලයක් සිංහසෙයියාවෙන් සැතපෙන. අපි බලමු බුදුරජාණන් වහන්සේගේ දිනචරියාව දවස ගත වුණේ කොහොමද කියලා. උන්වහන්සේ හිමිදිරි උදෑසන අවදි වෙනවා. පැය කීපයක් භාවනා කරනවා. සක්මන් කරනවා. භාවනාවට වාඩි වෙලා ගන්ධ කුටියේ ඉඳන් දසදහසක් ලෝක ධාතුවට බුදු වැස විහිදුවනවා. මහා කරුණා සමාපත්තියට සමවදිනවා. 12 කෝටි ලක්ෂ වාරයක් උදෑසනින් මහා කරුණා සමාපත්තියට සමවදිනවා කියලා ධර්මයේ සඳහන් වෙනවා. ගන්ධ කුටියේ ඉඳන් දසදහසක් ලෝක ධාතුවට බුදු වැස විහිදුවනවා. කාටද අද මම පිහිට වෙන්නේ? අද උදෑසන දහවල් කාලේ හවස් කාලේ කවුද බුදුරජාණන් වහන්සේ හොයාගෙන පැමිණෙන පින් ඇති අය? අද දවසේ මුණ ගැහෙන අයගෙන් කවුද ධර්ම අවබෝධය ලබන්නේ? මනුලව කවුද? දෙවියන් අතරින් කවුද? බ්‍රහ්මයන් අතරින් කවුද? එදා දවසේ ධර්ම අවබෝධය ලබන පින් ඇති අය, එදා දවසේ මුණ ගැහෙන අය කල්තියා බුදුරජාණන් වහන්සේ බුදු වැසින් දකිනවා. සමහර පින් ඇති අය හොයාගෙන යුදුම් ගණන් බුදුරජාණන් වහන්සේ වැඩම කරනවා. පින්වතුනි, බුදුරජාණන් වහන්සේ මේ විදිහට ලෝකෙ දිහා බලලා සමහර වෙලාවට උන්වහන්සේම පාත්‍රය අරගෙන ඒ අය හොයාගෙන යුතුම් ගණන් දුර වඩිනවා. ඒ මගතුටි හම්බෙන අයටත් ධර්මය කියලා දෙනවා. සමහර වෙලාවට බුදුරජාණන් වහන්සේ වැඩම කරද්දී ඒ අය පිළිගන්නෙත් නැහැ. සමහරු මාන්නක්කාරයි. බුදුරජාණන් වහන්සේට නින්දා කරනවා, ගරහනවා. හැබැයි බුදුරජාණන් වහන්සේ ඒ අය හොයාගෙන පාත්‍රය අරගෙන ගියේ දාන ටිකක් හොයාගන්න නෙමෙයි. ඒ අයගේ සංසාර පින දැකලා ඒ අයට ධර්ම අවබෝධය කරවන්නයි මේ බුදුරජාණන් වහන්සේ වඩින්. උන්වහන්සේ ආදේශනා ප්‍රාතිහාරේ, අනුශාසනා ප්‍රාතිහාරේ, සමහර වෙලාවට ඉරුදි ප්‍රාතිහාරේ පින් ඇති අය ධර්ම අවබෝධයේ පිණිස හික්මෝල දමණය කරගෙන නිවන් මඟට යොමු කරනවා. දහවල් කාලේ වෙනකොට උන්වහන්සේ පිණ්ඩපාතේ වැඩම කරලා උන්වහන්සේගේ පාත්‍රයට ප්‍රමාණවත් දානේ ටිකක් ලැබුණට පස්සේ ධර්මයේ සඳහන් වෙනවා, බොහෝ වෙලාවට උන්වහන්සේ කැමති හුදකලාවේ නිදහසේ කැලේකට ගිහිල්ලා ගස් සෙවණක වාඩි වෙලා මේ ලැබිච්ච දානේ ටික වළඳන්. වටපිට බලනවා ගස් සෙවණක් කොහෙද තියෙන්නේ. ඒ ළඟ තියෙන කැලෑවක් ඇතුළට බුදුරජාණන් වහන්සේ වඩිනවර දාන ටිකක් අරගෙන. දැන් මේ කැලේ ඇතුලේ ආසන පනවලා සුදු රෙදි එලලා එහෙම කොහෙවත් කැලේ හදලා නැහැ. උන්වහන්සේ බලන්න, බුදුරජාණන් වහන්සේ කොයි තරම් සරල චාම් ජීවිතයක්ද ගත කරේ. අර මහ කැලේ වේලිලා වැටිච්ච කොළ රොඩු උන්වහන්සේ ශ්‍රී හස්තයෙන් එකතු කළ කොළ ගොඩක් හදලා ගහක් යට ඒක උඩින් දෙපට සිවුර නමලා එලා ගන්නවා. ඒ මත වාඩි වෙනවා. අන්න උන්වහන්සේගේ ආසනෙ. අර දාන ටික වළඳලා පාත්‍රී හොදලා පාත්‍රී නමලා තියලා භාවනා කරනවා. දවල් ටිකක් විවේක සුවයෙන් භාවනා කරනවා. හවස් වෙනකොට උන්වහන්සේ සැවැත් නුවර තමයි උන්වහන්සේ බොහෝ කාලයක් වැඩ සිටියේ. බුද්ධත්වයට පත් වෙලා වැඩ සිටි අවුරුදු 45න් 25ක් උන්වහන්සේ සැවැත් නුවර තමයි වැඩ ඉඳලා තියෙන්නේ. ඒ අතර වැඩිම කාලය වස් කාල 19ක් වැඩ හිටියේ සැවැත් නුවර ජේතවන පුණ්‍ය භූමිය. බොහෝ ඈත පළාත් තුළ ඉඳන් දහස් සංඛ්‍යාත පිරිස් හවස් වෙනකොට බණහන්න
ජේතවනි දම්සභා මණ්ඩපයට එකතු වෙනවා. බුදුරජාණන් වහන්සේ හවස් කාලෙ වෙනකොට දම්සභා මණ්ඩපයට වැඩම කරනවා. ඒ අයට දහම් දෙසන්. ඒ බණ කියන පිරිස දහස් ගානක් හිටියත් බුදුරජාණන් වහන්සේ ධර්ම දේශනා කරද්දී බුදුවැසින් බලනවා කවුද අද දවසේ මේ පිරිස අතරින් ධර්ම අවබෝධය ලබන පින් ඇති අය. ඒ අය අරමුණු කරගෙන දහම් දෙසනවා. ඒ අය ධර්මය අහලා මාර්ගඵල ලබනවා. පින් ඇති අය රහත් වෙනවා. සමහර අය සකදාගාමිනෝ, සමහර අය සෝවාන් වෙනවා. සමහර අය තුනුරුවන් ගැන හිත පහදවා ගන්නවා. ස්වාමීනි මේ ධර්මය හරීම ආශ්චර්යයි. හරියට වහලා තිබ්බ දෙයක් ඇරලා පෙන්නවා වගේ. මම්මුලා වෙච්ච කෙනෙකුට පාර පෙන්නවා වගේ. අන්ධකාරෙ හිටපු කෙනෙකුට ආලෝකයක් පහළ වුණා වගේ. අපි අද පටන් බුදුන් සරණ යනවා. අපි අද පටන් ධර්මයේ සරණ යනවා. අපි අද පටන් ශ්‍රාවක සංඝයා සරණ යනවා කියලා උන් හිත පහදවාගෙන බොහෝම සද්ධාවෙන් බණ අහලා බුදුරජාණන් වහන්සේට වන්දනා කරලා පිටත් වෙලා යනවා. රෑ බෝ වෙනකොට කරවල වැටෙනකොට ඒ මිනිස්සු තමන්ගේ ගම්බිම් වලට පිටත් වෙලා යනවා. රාත්‍රී කාලේ බුදුරජාණන් වහන්සේ භික්ෂුන් වහන්සේලාට භාවනා උපදෙස් දෙනවා. ඒ අයගේ ධර්ම ගැටලු, විනය ගැටලු, විනය ප්‍රශ්න, විනය ශික්ෂාපද පනවනවා. යම් යම් ශාසනික ප්‍රශ්න අරබුද ඇති වෙච්ච වෙලාවල් වල ඒවට ශික්ෂාපද පනවමින් ඒ භික්ෂුන් වහන්සේලාට අවවාද අනුශාසනා කරමින් නිවන් මගට ඒ අයව හික්මවනවා. රාත්‍රී 10 වෙනකොට බුදුරජාණන් වහන්සේ ගන්ධ කුටියට වැඩම කරනවා. පින්වතුනි හවස් කාලෙත් බුදුරජාණන් වහන්සේ උදෑසන වගේම 12 කෝටි ලක්ෂ වාරයක් මහා කරුණා සමාපත්තියට සමවැදිලා ගන්ධ කුටියේ ඉඳන් දසදහසක් ලෝක ධාතුවට බුදුවැස විහිදුවනවා. කවුද අද රාත්‍රී කාලේ බුදුරජාණන් වහන්සේගෙන් බණ අහලා නිවන් අවබෝධ කරන පින් ඇති අය? දම්සභා මණ්ඩපයේදී කවුද ධර්මය අවබෝධ කරන්නේ? රාත්‍රී මැදියම් යාමේ බුදුරජාණන් වහන්සේ මුණ ගැහෙන්නේ දෙවියන් බ්‍රහ්මයන් අතරේ කවුද අද දවසේ නිවන් දකින්නේ? බුදුරජාණන් වහන්සේ බුදුවැසින් කල් තියා ඒ කාරණියක් දකිනවා. රාත්‍රී 10ත් පාන්දර 2ත් අතර කාලේ රාත්‍රී මැදියම් යාමේ දේව බමුණ වෙනුවෙන් බුදුරජාණන් වහන්සේගේ දිනචරියාවේ වෙන් වෙලා තිබුණි. ඔබ අහලා ඇති බොහෝ දේශනා සංයුක්ත නිකායේ තියෙනවා. දේවතා සංයුක්තයේ, දේව පුත්‍ර සංයුක්තයේ කියලා සූත්‍ර දේශනා 100 ගාණක් තියෙනවා. ඒ දේශනාවල සඳහන් වෙන්නේ දෙවිවරු තමන්ගේ දහම් ගැටලු, ප්‍රශ්න බුදුරජාණන් වහන්සේ මුණ ගැහිලා ඒව විසඳ ගන්නවා. සමහර ප්‍රශ්න මේ මනුස්ස ලෝකේ මිනිස්සයන්ට අදාළ ගැටලු. හැබැයි දෙවිවරු බුදුරජාණන් වහන්සේ මුණ ගැහිලා මේ කාරණා ගැන විමසලා ඒ දෙව් මිනිස් ලෝකයාටම යහපත පිණිස ඒ ගැටලු විසඳලා දෙනවා. දැන් මහා මංගල සූත්‍රය වගේ එකක්. අවුරුදු 12ක් මනුස්ස ලෝකේ මිනිස්සු අතර ඇතිවෙච්ච ප්‍රශ්නය මංගල කරුණු මොනවද කියලා වාද විවාද අවුරුදු 12ක කාලයක් තිබ්බා කියන පිරිසක් කියනවා දිට්ටි මංගලික, තව පිරිසක් කියනවා නෑ සුත මංගලික, තව පිරිසක් කියනවා නෑ මුත මංගලික. මේව තමයි මංගල, අපි තමයි හරි කියලා කණ්ඩායම් එක එක විදියට බෙදිලා මංගල කරුණු ගැන වාද විවාද කර කර හිටියා කියනවා. අවසානයේ දෙවිවරු අතරත් මේ කතාබහ ඇති වෙලා දේව සභාව රැස් වෙලා මංගල කරුණු ගැන සාකච්ඡා කරා. ඒ වෙලාවේ ශක්‍ර දෙවියන් දෙවිවරුන්ගෙන් විමසනවා කොහෙන්ද මේ ප්‍රශ්නේ හටගත්තේ හොයන්න කිය. මනුස්ස ලෝකේ අවුරුදු 12ක කාලයක් වාද විවාද ඇති වෙච්ච ප්‍රශ්නයක්. ඒ වෙලේ ශක්‍ර දෙවියෝ කියනවා තුන් ලෝකෙටම යහපත උදා කරන ලෝතුරා බුදු කෙනෙක් පහළ වෙලා මනුලෝ වැඩ සිටිනවා. අන්න සැවැත් නුවර ජේතවන පිම්බිමේ බුදුරජාණන් වහන්සේ පහළ වෙලා වැඩ ඉන්නවා. මංගල කරුණු මොනවද කියලා අපි උන්වහන්සේගේ මහගම. එහෙම නැතුව දෙවිවරු එකතු වෙලා මංගල කරුණු මොනවද කියලා උත්තර හොයන්න සූදානම් වෙනවා කියන්නේ
සූර්යා පායලා තියෙද්දී පුංචි තරුවකින් අඳුර දුරු කරන්න හදනවා වගේ උත්සාහයක්. ඒ වෙලේ ශක්‍ර දෙවියන් දේවතාවෙක් සම්මත කරලා ඇව්වා, ඔබ ගිහිල්ලා දෙවියන් වෙනුවෙන්, මිනිස්යන් වෙනුවෙන්, දෙව්මිනිස් ලෝකයාටම යහපත වෙනුවෙන් බුදුරජාණන් වහන්සේ මුණගැහිලා මංගල කරුණු මොනවද කියලා දැනගන්න කියලා. මේ දේවතාව මුළු ජේත වනේම ආලෝකමත් කරගෙන ඇවිල්ලා රාත්‍රී මැදියම් යාමේ වන්දනා කරලා අහනවා, බහූ දේවා මනුස්සාච මංගලානි අචින්තයෝ ආකංකමානා සොත්තානම් බ්‍රූහි මංගල මුත්තම. බොහෝ දෙව් මිනිසුන් මංගල කරුණු මොනවද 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 කියලා මංගල කාරණා ගැන වාද විවාද කර කර ඉන්නවා. මේ දෙව් මිනිසුන් ගැන කරුණාවෙන් අනේ ස්වාමීනි, භාග්‍යතුන් වහන්සේ නිදුකානන් වහන්සේ මංගල කරුණු ගැන දේශනා කරන සේක්වා කියලා දෙවියන් බුදුරජාණන් වහන්සේගෙන් ඉල්ලීමක් කරා. ඒ අනුව තමයි බුදුරජාණන් වහන්සේ මහා මංගල සූත්‍ර දේශනා කරන්නේ. එතකොට ඔය වගේ දෙවිවරු බුදුරජාණන් වහන්සේ මුණගැහෙන්නේ රාත්‍රී මැදියම් යාමේ. රාත්‍රී දෙක පමණ වෙන තෙක් දෙවියන්ගේ ගැටලු, ධර්ම සාකච්ඡා, ප්‍රශ්න විසඳලා දෙවියන්ටත් දහම් දේශනවා. උන්වහන්සේ හිමිදිරි උදෑසන දෙක පමණ වෙන විට තමයි සිංහසෙයියාවෙන් සැතපෙන්නේ. කායට විවේකයක් අවශ්‍යයි. කාය විවේකය අවශ්‍ය නිසා මනා සිහිනුවනින් නැකිටින වෙලාව සිහි කළ සිංහසෙයියාවෙන් සැතපෙනවා. පැය දෙකකටත් අඩු කාලයක් තමයි බුදුරජාණන් වහන්සේ සිංහසෙයියාවෙන් සැතපෙන්නේ. හිමිදිරි උදෑසන උන්වහන්සේ ආයෙමත් අවදි වෙලා භාවනා කරනවා, සක්මන් කරනවා. තුන් ලෝකෙටම බුදු ඇස විහිදුවලා කාටද අද මං පිහිට වෙන්නේ කියලා උන්වහන්සේ වැඩ සිටි අවුරුදු 45ක කාලයේ පුරාම දිනචරියාව ගත වුණේ ඔන්න ඔය ආකාරයට. පින්වතුනි, අපේ බුදුරජාණන් වහන්සේ උන්වහන්සේගේ බුදු ගුණ ගත්තෝ. අපි කවුරුත් දන්න දැන් අපි නවාරහදී බුදු ගුණ, චතු විසරද ඥාන, දස බල ඥාන, තිසැත්තෑ ඥාන, සූවිසි ප්‍රත්‍ය ඥාන, අපි ওই විදිහට බුදුරජාණන් වහන්සේගේ ගුණ එක එක විදිහට විස්තර කරනවා. ඒ ධර්මයේ සඳහන් වෙච්ච බුදුරජාණන් වහන්සේගේ ගුණ ගැන සඳහන් දේශනා තොරතුරු මේවා අනුව. හැබැයි බුදුරජාණන් වහන්සේලාගේ ගුණ අචින්ත්‍යයි. බුදු ගුණ අචින්ත්‍යයි. ඒ බුදු ගුණ හිතලා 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 අපේ මනසට බුදු ගුණ හිතලා අවසන් කරන්න පුළුවන් කමක් නැහැ. බුදුරජාණන් වහන්සේම දවසක් බුදුමුවින් දේශනා කරා, මහණෙනි, කල්පයක් ආවිෂ ඇති ලෝතුරා බුදුරජාණන් වහන්සේ නමක්. මේක උපමාවක්. කල්පයක් ආවිෂ ඇති ලෝතුරා බුදුරජාණන් වහන්සේ නමක් වෙන කිසිම ධර්ම කරුණක් දේශනා නොකර බුදු ගුණම දේශනා කරත් එක දිගට කල්පය අවසන් වෙලා යනවා මිසක් බුදු ගුණ අවසන් වීමක් වෙන්නේ නැහැ කියලා. අන්න එහෙමනම් ඒ උපමාවෙන් අපිට තේරෙනවා කල්පයක් ආවිෂ ඇති ලෝතුරා බුදුරජාණන් වහන්සේ නමක් වෙන කිසිවක් දේශනා නොකර බුදු ගුණම දේශනා කරත් කල්පය අවසන් වෙනවා මිස බුදු ගුණ අවසන් වීමක් වෙන්නේ නැහැ. එහෙමනම් ඒකේ තේරුම තමයි මේ බුදු ගුණ අපිට අපේ නුවණට අපිට හිතලා අපිට කියලා මෙච්චරයි මෙපමණයි එහෙම සීමා කරලා අවසන් කරන්න පුළුවන් කමක් නැහැ. අචින්ත්‍යයි. අපේ හිතීමේ සීමාව ඉක්මවා ගිය දෙයක්. ලෝතුරා බුදුරජාණන් වහන්සේ නමකට පමණයි බුදු කෙනෙක්ගේ බුදු ගුණ පරිපූර්ණ වශයෙන් වැටහීමක් ඇති කරගන්න පුළුවන්. වෙන කිසිම අග්‍රශ්‍රාවකයන් වහන්සේලාටවත්, ප්‍රඥාවන්තයන්ගෙන් අගතැන්පස් සාරිපුත්තයන් වහන්සේටවත්, මුගලන් හාමුදුරුවන්ටවත්, අසූ මහ ශ්‍රාවකයන් වහන්සේලා අතර සද්ධාවින්ම පැවිදි වෙච්ච භික්ෂූන් වහන්සේලා හිටියා මේ බුද්ධ ශාසනේ. ඒ කාටවත් කිසිම කෙනෙකුට මහරහතන් වහන්සේලාටවත් බුදු ගුණ පරිපූර්ණව තේරුම් අරගෙන වටහා ගන්න බෑ. ඒක අචින්ත්‍ය, ඒක බුද්ධ විෂය. ඒ අචින්ත්‍ය වූ බුද්ධ විෂය බුදුරජාණන් වහන්සේ අපිට තේරුම් ගන්න පුළුවන් අපේ නුවණේ ප්‍රමාණයට
උන්වහන්සේම අපිට විස්තර කරලා බෙදලා හකුලෝලා මෙන්න මේ විදිහට බුදුගුණ හිතන්න. මෙන්න මේ විදිහට බුදුගුණ මෙනෙහි කරන්න. මෙන්න මේ විදිහට දකින්න කියලා බුදුරජාණන් වහන්සේමයි අපිට පෙන්වන්නේ. මේ නවආරහදී බුදුගුණ මේ කවුරුත් වෙන බ්‍රාහ්මණෙක්වත් දෙවියෙක්වත් බමුණෙක්වත් වෙන කවුරුවත් ඇවිල්ලා උන්වහන්සේ මෙහෙම මෙහෙම කෙනෙක් කියලා කිව්ව නෙමෙයි. බුදුරජාණන් වහන්සේමයි උන්වහන්සේ තුළ තිබිච්ච ගුණ සිංහනාදයක් කරනවා වගේ ලෝකයාට මතු කරේ. තථාගතෝ භික්ඛවේ අරහං. මහණෙනි තථාගතයන් වහන්සේ අරහං නම් වනසේක. තථාගතෝ භික්ඛවේ සම්මා සම්බුද්ධෝ. මහණෙනි තථාගතයන් වහන්සේ සම්මා සම්බුද්ධ නම් වනසේක. තථාගතෝ භික්ඛවේ විජ්ජාචරණ සම්පන්නෝ. මහණෙනි තථාගතයන් වහන්සේ විජ්ජාචරණ සම්පන්න වනසේක. තථාගතෝ භික්ඛවේ සුගතෝ. මහණෙනි තථාගතයන් වහන්සේ සුගත නම් වනසේක. තථාගතෝ භික්ඛවේ ලෝකවිදූ. මහණෙනි තථාගතයන් වහන්සේ ලෝකවිදූ කියන ගුණෙන් යුක්තයි. එතකොට මේ විදිහට මේ බුදු ගුණ ගැන බුදුරජාණන් වහන්සේමයි දේශනා කරේ. ඔය අතර බුදුහාමුදුරන්ට බැන බැන හිටපු, නින්දා කර කර හිටපු, වෛර කර කර හිටපු. එතකොට බලන්න මේ තරම් මහා ගුණ ඇති, අචින්ත්‍ය ගුණ ඇති බුදු කෙනෙකුටත් වෛර කරපු මිනිස්සු ලෝකෙ හිටියා. බුදුරජාණන් වහන්සේටත් බැන බැන හිටපු මිනිස්සු හිටියා. බුදුහාමුදුරුවෝ විනාශ කරන්න ඕනෑ කියලා සිතුවිලි පහල කරගත් අයත් හිටියා. එහෙමනම් අපිට පේනවා සමාජය කියන්නේ අන්ධබාල පෘථග්ජන ලෝකය, මේ කෙලෙසුන්ගෙන් පිරී ගිය, අවිද්‍යාවෙන් වැසී ගිය මේ ලෝකේ ඒ වගේ ලෝකයක්. ඒ තරම් රහසින්වත් පවු නොකරපු මහා පිං ඇති බුදුරජාණන් වහන්සේලාට පවා මිනිස්සු නින්දා පහස කරා, නොයින් දෝෂාරෝපණ කරා, චෝදනා කරා, කුමන්ත්‍රණ සැලසුම් කරා. හැබැයි ඒ සියල්ල අතර බුදුරජාණන් වහන්සේලාගේ බුදු ගුණම ලෝකේ තව තවත් මතුවෙලා බැබලිලා පේන්න පටන් ගත්තා. අපි අද මේ ධර්මානුශාසනාවේදී අරහං කියන බුදු ගුණේ ගැන ඔබට හිතේ සද්ධාව ඇති කරගන්න, කොහොමද අපි මේ අරහං බුදු ගුණේ තේරුම් ගන්නෙ මෙනෙහි කරන්නේ. එක බුදු ගුණයක් හරි ඔබ නිතර මෙනෙහි කරනවා නම් අප්‍රමාණ පිනක් රැස් වෙනවා. එක බුදු ගුණයක් වේවා. බුදුරජාණන් වහන්සේ පෙන්වේ, මහණෙනි බුදුරජාණන් වහන්සේ ගැන සද්ධා මාත්‍රයක්, ප්‍රේම මාත්‍රයක්, අල්ප මාත්‍ර ප්‍රමාණයක හරි බුදුහාමුදුරුවෝ ගැන සද්ධාවක් ප්‍රේමයක් හිතේ බලවත් වුණොත් සබ්බීතේ සර්ග පරායනයි, සියලු දෙනා සුගති පරායන වෙනවා කියලා. පින්වතුනි, බුදුරජාණන් වහන්සේට අපි කියනවා අරහං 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 කියලා. කියන්නේ ඒකේ අර්ථ කීපයක් තියෙනවා. අරහං කියලා කියනවා රාග, ద్వේෂ, මෝහ ආදී සියලු කෙලෙසුන් ප්‍රහාණය කරපු නිසා කියන අරහං කියලා. අනුසේ සහිතව, ආශ්‍රව සහිතව සම්පූර්ණයෙන්ම රාග, ద్వේෂ, මෝහ ආදී සියලුම ක්ලේශයන් ප්‍රහාණය කරා. ඒ නිසා අපි උන්වහන්සේට කියනවා අරහං, නිකෙලස් කෙනෙක් කියන අදහස. ඊළඟට දෙව් මිනිස් ලෝකයාගේම ආමිස පූජා, ප්‍රතිපක්ති පූජා පිළිගන්න සුදුසුයි. දැන් බලන්න අදට බුදුරජාණන් වහන්සේ වෙනුවෙන් කොච්චර මිනිස්සු ආමිසයෙන් ප්‍රතිපක්තියේ. දැන් ඔබ මේ බණ අහනවා, ඔබ සිල් රකිනවා, ඔබ පොහොයට සිල් ගන්නවා, ඔබ ඉවසීම ප්‍රගුණ කරනවා, ගුණධර්ම ප්‍රගුණ කරනවා, ඔබත් ප්‍රතිපක්තියෙන් බුදුරජාණන් වහන්සේව පුදන කෙනෙක්. ඔබ බුදුහාමුදුරුවෝ වෙනුවෙන් මල් ටිකක් පූජා කරනවා, බුදුරජාණන් වහන්සේගේ ප්‍රඥා ලෝකයට ආලෝක පූජාවක් කරනවා, පහන් පූජාවක් කරනවා, උන්වහන්සේගේ සීලමේ සුගන්ධය මෙනෙහි කරමින් සුවඳ පූජාවක් කරනවා. ඒ ආමිස පූජා, බුදුරජාණන් වහන්සේ ඔබ ආමිසෙන් පූජා පවත්වන කෙනෙක්. දැන් බලන්න අද වෙනකොට ලෝකේ පුරා බෞද්ධයෝ ඉන්නේ ලංකාව විතරක් නෙමෙයිනේ, තායිලන්තේ 90%ක් බෞද්ධයෝ ඉන්න රටක්, බුරුමේ ගත්තොත් 98%කට ආසන්න ප්‍රමාණයක් බෞද්ධ ජනතාවක් ඉන්නවා.
ලෝකේ ටිබෙට් ගත්තොත් මහායාන වේවා උනුත් බුදුහාමුදුරන්ට තමයි වන්දනා කරන්නේ. බුදු ගුණ තමයි සිහි කරන්නේ. බුදුහාමුදුරු තමයි ඔවුන්ගේ සාසුන් වහන්සේ. ජපානයේ, ටිබෙට්යේ, ලාඕසයේ, කාම්බෝජයේ, කොරියාවේ ඒ වගේ රටවල් ගත්තත් ලෝකේ බුදු දහම් වර්තමානයේ පැතිරිලා තියෙන මේ බටහිර රටවල් ලෝකෙ පුරාම ගත්තත් ලෝකේ කෝටි සංඛ්‍යාත පිරිසක් බුදුරජාණන් වහන්සේ වෙනුවෙන් බණ අහනවා. සිල් සමාදන් වෙනවා. සමහර උපෝසතේට පොයේ දවසට උපෝසත සිල් සමාදන් වෙනවා. බුදුහාමුදුරුවෝ බුදුගුණ සිහි කර කර භාවනා කරන තමන්ගේ හිත කය වචනේ සංවර කරගන්න සමත විදර්ශනා භාවනා වඩනවා. අන්න ඒ අය ප්‍රතිපක්තියෙන් බුදුරජාණන් වහන්සේව පුදනවා. ලෝකෙ කොච්චරනම් බුදුරජාණන් වහන්සේ වෙනුවෙන් මල් පූජා වෙනවද? එක දවසකට හැම වෙලාවකම ලෝකෙ කොහේ හරි තැනක මේ ලෝකයේ බුදුරජාණන් වහන්සේ වෙනුවෙන් කොච්චරනම් මිනිස්සු කෝටි ප්‍රකෝටි බිලියන ගණනින් ගණන් කළ නොහැකි තරම් දවස ගානේ මොන තරම්නම් පන්සල්වල ආරාමවල නිවාසවල පූජනීය සිද්ධාස්ථානවල මල් බුදුරජාණන් වහන්සේ වෙනුවෙන් පූජා කරනවාද? උන්වහන්සේ වෙනුවෙන් කොච්චරනම් ලෝකේ බුද්ධ පූජාව තියනවද? ගිලම්පස පූජා කරනවාද? උන්වහන්සේ වෙනුවෙන් කොච්චරනම් අදටත් ආමිස පූජා ප්‍රතිපක්ති පූජාවෙන් බුදුරජාණන් වහන්සේව පූදන මනුස්ස ලෝකෙ විතරක් නෙමෙයි, බුදුරජාණන් වහන්සේ වෙනුවෙන් ඉස්සල්ලාම ලෝකෙ චෛත්‍යයක් මැව්වේ ශක්‍ර දෙවියන්. අපේ බෝසතාණන් වහන්සේ අභිනිෂ්ක්‍රමණය කරපු දවසේ කෙස් වැටියේ කපල අහසට විසි කරා. මට ඒ කාන්තේ ලෝතුරා සම්බුද්ධත්වය ලැබේ නම් මේ කෙස් පොළොවට නොවැටේවා කියන අධිෂ්ඨානය. මහා බෝසතාණන් වහන්සේගේ කේශ ධාතු රන් කරණුවෙන් පිළිගෙන ශක්‍ර දෙවියන් දෙව්ලොව දොළොස් යොදුනක් විශාල සිළුමිණි මහා සෑය මැව්වා. අදටත් දෙව්ලොව දෙවියන් සිළුමිණි සෑය බුදුහාමුදුරුවෝ වෙනුවෙන් පූජා පවත්වන. අභිනිෂ්ක්‍රමණය කරපු දවසේ ගටීකාර බ්‍රහ්ම දෙවියන් දීපු සිවුරු පිළිකර අට පිළිකර පිළිගෙන ඇඳගෙන හිටිය ගිහි වස්ත්‍රයෝ කළ සත්‍යක්‍රියාවක් කළ අහසට විසි කරා. මට ඒ කාන්තේ ලෝතුරා බුද්ධත්වය ලැබේ නම් මේ ගිහි වස්ත්‍ර පොළොවට නොවැටේවා කියලා අහසට විසි කරා. යොදුනක් ඉහළ අහසට පැන නැග්ග ගිහි වස්ත්‍ර යුගල. ගටීකාර බ්‍රහ්ම දෙවියන් කරඩුවෙන් පිළිගෙන බඹලව මහා සෑයක් මැව්වා, සළුමිණි මහා සෑය. අදටත් බ්‍රහ්ම දෙවිවරු සළුමිණි මහා සෑයට පුද පූජා පවත්වනු. නාග ලෝකේ නාගයන් කොච්චර ධාතුන් වහන්සේලා වෙනුවෙන් සත්කාර පුද පූජා පවත්වනවද? මේ මනුලෝ අපි විතරක් නෙමෙයි, මේ ලංකාවේ ඉන්න අපි විතරකුත් නෙමෙයි, ලෝකේ පුරාම දෙව්ලොව බබලව නාලොව මේ තුන් ලෝකෙම බුදුරජාණන් වහන්සේ වෙනුවෙන් කොච්චරනම් ආමිසයෙන් ප්‍රතිපක්තියෙන් පූජා පවත්වනවද? ඒ සියලු පූජාවන් පිළිගන්න තරම් සුදුසුයි, ඒ නිසා අපි කියනවා අරහං කියලා. ඊළඟට බුදුරජාණන් වහන්සේගේ අරහං ගුණය තුළ තවත් කාරණයක් සඳහන් වෙනවා, රහසින්වත් පව් නොකළසේක. දැන් බලන්න මේ ලෝකෙ කොච්චරනම් මිනිස්සු ලෝකයාට මොන තරම් තමන් සිල්වතෙක්, තමන් මහා ගුණවතෙක්, තමන් මේ වගේ පුද්ගලෙක්. හැබැයි ඔවුන්ගේ හිත ඔවුන් ගැන දන්නේ ඔවුන්. හැබැයි මේ ලෝකෙ දෙවියනුත් දන්නවා. බුදුරජාණන් වහන්සේ වදාළ එක තැනක, මහණෙනි මේ ලෝකේ තමන් ගැන හරියටම දන්නේ තමන්. තමන් ගැන තමන් දන්නේ යම්සේද මේ ලෝකෙ දෙවියනු හිත දකින දෙවියන් තමන් ගැන ඒ විදිහටම දකිනවා කියලා. බුදුරජාණන් වහන්සේ රහසින්වත් පව් නොකරපු කෙනෙක්. මේ ලෝකෙ මිනිස්සු මොන විදිහට ලෝකයා ඉදිරිපිට සමාජයට මොන වගේ ප්‍රතිරූපයක් මවාගෙන හිටියත් ඔවුන්ගේ හෘද සාක්ෂි, ඔවුන්ගේ හදවත, ඔවුන් කවුද, මොන වගේ හොර වැඩද කරන්නේ, මොන වගේ වංචාවද කරන්නේ, මොන වගේ බොරුද කියන්නේ, කොච්චර මිනිස්සු රවට්ටනවද, මොන වගේ වංචනික ජීවිතද ගත කරන්නේ, ඔය සියල්ල ඒ අයගේ හෘද සාක්ෂිය දන්නවා.
හැබැයි බුදුරජාණන් වහන්සේගිලාගේ ජීවිත එළියට එකක් පිටට එකක් ඇතුළට එකක් චරිත ගොඩක් නෑ. උන්වහන්සේලා අවබෝධයෙන්ම සංවර වෙච්ච මේ ලෝකේ ඉන්න සිල්වන්තම කෙනා. අපේ බුදුරජාණන් වහන්සේ බුද්ධත්වයට පත් වෙලා බෝධි මූලයේදී විමසලා බැලුවා ගුරුවරයෙක් නැතුව වාසය කරන එක සුදුසු නෑ. මටත් ගුරුවරයෙක් සිටිය යුතුයි. උන්වහන්සේ විමසලා බැලුවා ගුරුවරයෙක් හැටියට මට උපදෙසක් ගන්න මට වඩා ඉහළ සීලයක් තියෙන කෙනෙක් මේ මනුලොව ඉන්නවද නෑ. දෙව්ලොව දෙවියන් අතර ඉන්නවද ඒත් නෑ. බඹලොව ඒත් නෑ. දසදහසක් ලෝක ධාතු ඒත් නෑ. සමාධියෙන් ප්‍රඥාවෙන් විමුක්තියෙන් විමුක්ති ඥාන දර්ශනයෙන් මේ ලෝකෙ තුන් ලෝකෙ කොහෙවත් උන්වහන්සේ තරම් මේ ගුණ වඩාගත්ත කෙනෙක් නෑ. අවසානයේ උන්වහන්සේම අවබෝධ කරගත් ධර්මයේම තමන්ගේ ගුරුවරයා බවට පත් කරගත්තා. ඒ නිසා මේ ලෝකෙම ඉන්න සිල්වන්තම කෙනා රහසින්වත් පව නොකලසේක. ඒ නිසා අපි උන්වහන්සේට කියනවා අරහං කියලා. දැන් ඔන්න ඔය අර්ථ තුන ඔබ නිතර සිහි කරන්න. බුදුරජාණන් වහන්සේ රාග, ද්වේෂ, මෝහ කියන සියලු කෙලෙසුන් ආශ්‍රව සහිතව අනුසේ ධර්මයි හිත ඇතුලේ කොහෙවත් චුට්ටක්වත් ඉතුරු වෙච්ච ක්ලේශයන් නැහැ. බෝධි මූලයේදී පටිච්ච සමුප්පාද ධර්මයේ අනුලෝම ප්‍රතිලෝම වශයෙන් විමසලා අවසන් වෙනකොට හිත සියලු කෙලෙසුන්ගෙන් සියලු ආශ්‍රවයන්ගෙන් මිදිලා ආසවක්ඛේ ඥානෙ ආශ්‍රවශේ වුණා කියන අවබෝධය පහළ වෙනවා. සමගමයි උන්වහන්සේ ලෝතුරා සම්මා සම්බුද්ධත්වයට පත් වෙන්නේ. පින්වතුනි ආස වක්ඛේ ඥානෙ ආශ්‍රව ෂේ වුණා කියන අවබෝධය. දැන් අපි දන්නවා බුදුරජාණන් වහන්සේට විරුද්ධව නිකන් උන්වහන්සේගේ දිනචරියාව ජීවිතයේ දිහා බලන්න කොච්චර කුමන්ත්‍රණ කරාද. දේවදත්ත අලි කුලප්පු කරලා යුව නාලාගිරි හස්තියා. දැන් හිතේ නිකං හරි කෙලෙස් ටිකක් හරි ඉතුරු වෙලා තිබ්බ කෙනෙක් නම් බයට අඩියක් හරි පස්සට බය තැති ගැනීම ඇති වෙනවනේ සාමාන්‍ය කෙනෙකුට. උන්වහන්සේ කොච්චරනම් උන්වහන්සේගේ ජීවිතේ පුරාම තමන්ගේ ආරක්ෂාවට කිය දේවදත්ත දැබ්බි බුදුරජාණන් වහන්සේව මරන්න දුනු ශිල්පීන් යොදවපු වෙලාවේ අවසානයේ ගල් පෙරළුවා. දවසක් බුදුරජාණන් වහන්සේ බැලුවා භික්ෂුන් වහන්සේලා පේන්නේ නැහැ. ආනන්ද හාමුදුරන්ගේ විමසු ආනන්ද කොමි සංඝයා. ආනන්ද හාමුදුරුව බුදුරජාණන් වහන්සේට බොහොම ආදරෙන් බුදු හාමුදුරුවන්ට උපස්ථාන කරන්නම කල්ප ලක්ෂයක් සසරේ පෙරුම් පුරාගෙන ආපු මහා පින්වන්ත කෙනා. අනේ ආනන්ද හාමුදුරුව හිතනවා මේ දේවදත්ත ඊළඟට මොන වගේ කුමන්ත්‍රණයක් කරයිද දන්නේ. රාජ බට යොදෝලා දුනු ශිල්පීන් යොදෝලා බුදු හාමුදුරුව මරන්න සැලසුම් කරා. බුදු හාමුදුරුවන්ගේ හිසට ගලක් පෙරළුව යන්තම් බුදුගුණ මහිමේ නිසා පොළොවේ මතුවෙච්ච ගලකින් මේ ගල නතර වුණා. හැබැයි අවසානයේ ගල් පතුරක් ගැලවිලා ඇවිල්ලා සිරිපතුලේ වැදිලා ලේ කැටියක් හරි පිරුණා. ඊළඟට මොන කුමණ්ඩණේ කරයිද දන්නේ? ඊළඟට මොකක් කරයිද දන්නේ? බුදුරජාණන් වහන්සේව ආරක්ෂා කරන්න ඕනේ කියලා ආනන්ද හාමුදුරුව මොකද කරලා තියෙන්නේ? ගිජ්ජකූට පර්වතයේ වටා වැඩ සිටිය භික්ෂූන් වහන්සේලා රැස් කරලා බුදුහාමුදුරන්ගේ ආරක්ෂාවට මුර කණ්ඩායම් යොදවලා දැන් එක එක පැතිවල ගිජ්ජකූට පර්වතයට එන්න තියෙන පාරවල් වල තැන් තැන් වල භික්ෂුන් වහන්සේලා මුරට ඉන්නවා. දැන් බුදුහාමුදුර ආරක්ෂා කරන්න බුදුරජාන් වහන්සේ අහනවා ආනන්ද කුමේ සංඝයා, අනේ ස්වාමීනි භාග්‍යතුන් වහන්ස, මේ දේවදත්ත භික්ෂුව අජාසත් රජුරුවන්ගේ රාජ්‍ය අනුග්‍රහය ඇතුව ඊළඟට මොන වගේ කුමන්ත්‍රණයක් කරයිද දන්නේ? ඒ නිසා මම භික්ෂුන් වහන්සේලාව ආරක්ෂාවට යදෙව්වා කි. බුදුරජාන් වහන්සේ වදාළ ආනන්ද ඉක්මනට සංඝයා කැඳවන්න. මේ සියලු සංඝයා කැඳවන්න කි. ඉතින් ආනන්ද හාමුදුරුව පණවිඩ යවලා ඒ එන පාරවල් වල තැන් තැන් වල ආරක්ෂාවට හිටපු භික්ෂුන් වහන්සේලා ආපහු බුදුහාමුදුරුවන් ළඟට කැඳෙව්වා. ඒ වෙලේ බුදුරජාණන් වහන්සේ සිංහනාදයක් වගේ ප්‍රකාශයක් කරා. මහණෙනි යම් රාත්‍රියක ලෝතුරා බුදුරජාණන් වහන්සේ නමක් සියලු කෙලෙසුන් ප්‍රහාණය කරලා සම්මා සම්බුද්ධත්වයට පත්වෙනවාද?
යම් රාත්‍රියක සම්බුදු කෘත්‍ය අවසන් කරලා සිය කැමැත්තෙන්ම අනුපාදිශේෂ පරිනිර්වාණ ධාතුවෙන් බුදුරජාණන් වහන්සේ නමක් පිරිනිවන් පානවාද ඒ අතර කාලයේ තුල ඒ කියන්නේ බුදු වෙලා වැඩ ඉන්න කාලයේ තුල මේ දෙවියන් බඹුන් මරුන් සහිත ලෝකයේ ශ්‍රමණක් බ්‍රාහ්මණයන් මේ මරුන් සහිත ලෝකයේ කිසිම දෙවියෙක්වත් බ්‍රාහ්මණයෙක්වත් මාරයටවත් වෙන කිසිම මිනිසෙක්වත් බුදු කෙනෙක්ගේ ජීවිතයක් උපක්‍රමයකින් අනතුරයකින් වෙනත් කිසිම කුමන්ත්‍රණයකින් අනතුරකට පත් කරලා විනාශ කරන්න පුළුවන් කෙනෙක් මනුස්ස ලෝකේ මිනිස්සු අතරත් නැහැ දෙවියන් අතරත් නැහැ බ්‍රාහ්මයන් අතරත් නැහැ මාරයටවත් බෑ බුදුරජාණන් වහන්සේ වදාළ ඒ නිසා ආනන්දේ වහාම සංඝයා කැඳවන් කවුරුත් කාගේවත් එහෙම වෙනව අමුතු ආරක්ෂකයෝ ආරක්ෂාවල් වෙන දේවල් අවශ්‍ය නැහැ බුදුහාමුදුරුවෝ බුදු ගුණ බලෙන් ඒක බුදු කෙනෙක්ගේ ආශ්‍රයයක් මේ ලෝකේ වෙන මිනිස්සෙකුටවත් දෙවියෙකුටවත් බ්‍රාහ්මණයෙකුටවත් මාරයාටවත් බුදුරජාණන් වහන්සේ සම්බුදු කෘත්‍ය අවසන් කරලා උන්වහන්සේ සිය කැමැත්තෙන් ආයු සංස්කාර අතහැරලා දැන් වැඩ සිටිය ඇති මගේ සම්බුදු කෘත්‍ය අවසానයි කියලා බුදුරජාණන් වහන්සේ විසින්ම පිරිනිවන් පාන දිනේ අදිෂ්ඨාන කරලා පිරිනිවන් පානවාද වෙන කාටවත් කුමන්ත්‍රණයකින් බුදුහාමරට අනතුරක් කරන්න බෑ කියෝ සිංහනාදයක් වගේ ප්‍රකාශයක් ඒ නිසා අපිට පේනවා බුදුරජාණන් වහන්සේගේ ජීවිතයේ තුල උන්වහන්සේට කොච්චර නිඳා පහස කරත් උන්වහන්සේගේ ගුණේමයි අරහන් ගුණේමයි ලෝකෙ මතුවලා පෙනුනේ උන්වහන්සේට මොනතරම් කුමන්ත්‍රණ ක්‍රියාත්මක කරා ඒ හැම දෙයක් තුලම බුදුරජාණන් වහන්සේගේ ගුණේම ලෝකෙට මතුවේවි පෙනුනා මොනතරම් සංඝ බීද කරා මරන්න සැලසුම් කරා දුනු ශිල්පීන් යදෙව්වා නාලාගිරි ඇතා කුලප්පු කරලා බුදුහාමුදුරු ඉදිරියට අතහැරියා මොනතරම් කුමන්ත්‍රණ කරත් ඒ හැම වෙලාවෙම තුන් ලෝකේටම බුදුරජාණන් වහන්සේගේ අරහන් ගුණේම උන්වහන්සේ නිකලෙස් කෙනෙක් රාග ද්වේෂ මෝහ ප්‍රහාණය කරපු කෙනෙක් කියන ගුණේම ලෝකේ මතුවේවි බැබළුණා ඒ නිසා පින්වතුනි ඔබ මම එවැනි බුදුරජාණන් වහන්සේ නමක් සරණ ගිය එවැනි බුදුරජාණන් වහන්සේ නමක් ගැන හිත පහදවා ගත්ත එවැනි බුදු කෙනෙක්ගේ බුද්ධ ශාසනයක් මුණ ගැහෙන්න මහා පිනක් කරපු පුණ්‍යවන්ත පිරිසක් අන්න ඒ නිසා මේ ලැබිච්ච මනුස්ස ජීවිතයේ තුර නිතර බුදු ගුණ සිහි කරා උන්වහන්සේ කාන්තෙන් අරහන් කියලා ඒ අරහන් බුදු ගුණේ සිහි කරා රාග ද්වේෂ මෝහ ප්‍රහාණය කරපු කෙනෙක් මම සරණ ගිය බුදුරජාණන් වහන්සේ අරහම් නම් වනසේක උන්වහන්සේ රහසින්වත් පවු නොකරපු කෙනෙක් මම සරණ ගිය බුදුරජාණන් වහන්සේ අරහන් නම් වනසේක මේ තුන් ලෝකේම ආමිස පූජා ප්‍රතිපක්ති පූජාවන්ගෙන් පූජා පවත්වලා තුන් ලෝකයාගෙම සියලු පූජාවන් පිළිගන්න තරම් සුදුසුයි ඒ නිසා මම සරණ ගිය බුදුරජාණන් වහන්සේ අරහන් නම් වනසේක බුදුරජාණන් වහන්සේව සිහි කරගෙන හිතෙන් අරමුණු කරගෙන එක බුදු ගුණයක් හරි දවස ගන්න සිහි කරන්න මෙනෙහි කරන්න ඔබේ ජීවිතේ අප්‍රමාණ පිනක් රැස් වෙනවා බුදු ගුණ අචින්තයයි අචින්තයේසු පසන්නාන විපාකෝ හෝති අචින්තයෝ ඒ අචින්තිය බුදු ගුණ ඔය විදිහට ඔබ සිහි කරන්න පුරුදු වුණොත් ඔබට ලැබෙන විපාකයත් අචින්තියයි. ඒ නිසා මේ අචින්තිය විපාක අචින්තිය ගුණ තමන්ගේ ජීවිතය තුළ මෙනෙහි කරලා ඒ පිනේ උරුමකාරයෙක් බවට ඔබපත් වෙන. ඔබ බුද්ධ ශාසනයක් ලැබිච්ච මහා පින් ඇති පිරිසක්. මේ ලැබිච්ච බුද්ධ ශාසනයෙන් උපරිම ප්‍රයෝජනයක් ගන්න. පින්වතුනි ඔබේ යාළුවෙකුට ඔබේ ඥාතියෙකුට ඔබේ අම්මා තාත්තා ඔබේ හිතවතෙක් යාළුවෙක් දරුවෙක් සහෝදරේ යම් කිසි කෙනෙක් ගැන ආදරයක් කරුණාවක් අනුකම්පාවක් සෙනෙහි මාත්‍රයක් හරි තියෙනවා නම් ඔබ කල යුත්තේ ඒ සියලු දෙනාට බුදු ගුණ කියලා දෙන එක බුදුරජාණන් වහන්සේ ගැන සද්ධාවේ පිහිටෝන එක බුදුරජාණන් වහන්සේම දේශනා කරා මහණෙනි යම් කිසි කෙනෙකුට ආනන්ද හාමුදුරන් දේශනා කරන ආනන්ද ඔබ කවුරු හරි කෙනෙක් ගැන ආදරයක් කරුණාවක් අනුකම්පාවක් අනේ පවෝ කියලා කරුණා මාත්‍රයක් හරි කෙනෙක් ගැන හිතේ තියෙනවා නම් ඒ සියලු දෙනාට අනුකම්පාවෙන්
ඒ අයව සද්ධාවි පිහිටවන්න සද්ධා ලාභේ ලබල දෙන්න. ඒ කෙනාට බොහෝ යහපත පිණිසේක උපකාර වෙන. ඒ නිසා සද්ධාව දියුණු කරන්න. සද්ධාව කියන්නේ ආර්ය ශ්‍රාවකයාට ධනයක්, සද්ධා ධන. ධර්ම මාර්ගය යන මාර්ගඵල අවබෝධයට මහන්සි ගන්න කෙනාට බල ධර්මයක්, සද්ධාව සීක බලයක්. සද්ධාව කියන්නේ ධර්ම මාර්ගය යන කෙනාට ඉන්ද්‍රිය ධර්මයක්. සද්ධා ඉන්ද්‍රිය. සද්ධාව කියන්නේ ධර්ම මාර්ගය වඩන කෙනා තුල බල ධර්මයක්, සද්ධා බල. ඒ සද්ධාව දියුණු කරගෙන ඔබ හැම දිනාටමත් මේ ලැබිච්ච මනුස්ස ජීවිතය අවසන් වෙන්න පෙර සද්ධා දී ගුණ ධර්ම දියුණු කරගෙන උතුම් වූ ධර්මයම අවබෝධ කරගන්න ඔබ හැම දිනාටම වාසනාව ලැබේවා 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 කියලා අපි ආශිර්වාද කරනවා. ඉතින් අද මේ ධර්මශ්‍රවණයෙන් රැස් කරගත්ත සියලු පින් සියලු දෙවියෝ සාදුකාර දිදී අනුමෝදන් වෙත්වා. දෙවියන්ගේ පිහිට රැකවරණ ආශිර්වාදය ඔබ හැම දිනාටම ලැබේවා ලැබේවා. ඔබ හැම දිනාටම නිවන් අවබෝධයේ පිණිස, ධර්මාවබෝධයේ පිණිසම මේ බුදුගුණ මනසිකාරේ, බුදුගුණ සිහිපත් කිරීම, බුදුරජාණන් වහන්සේ ගැන හිත පහදවා ගැනීමේ පින ඔබ හැම දිනාටම ධර්මාවබෝධයේ පිණිසම උපකාර වේවා වේවා කියලා අපි ආශිර්වාද කරනවා.